දවසක්. ශිෂ්‍යත්ව විභාගය ඉවර කරලා මේ වෙනකොට 6 වසරට යන්න බලාගෙන ඉන්න පුංචි හපනෙක් නම් මේ කතා කරන්නේ අපි ඔයා ගැන. පුතේ ඔයාට 6 වසරේ ඉඳලා සාමාන්‍ය පෙළ දක්වා තියෙන ප්‍රධාන විෂයයක් ගැන තමයි මේ YouTube නාලිකාව හරහා හඳුන්වලා දෙන්න යන්නේ. පුතේ ප්‍රධාන විෂයයක් විදිහට අයිති වෙන ඉතිහාසය කියන මෙන්න මේ විෂය ධාරාව අද ඉඳලා මේ නාලිකාව තුළ සමස්ත විෂය නිර්දේශයම ආවරණය වන තෙක් ඔයා වෙනුවෙන් වීඩියෝස් අප්ලෝඩ් කරන්න, ඒ ඔයාගේ ගැටලු අපිත් එක්ක බෙදා ගන්න, ඒවට අපි නිසි ආකාර පිළිතුරු ලබා දෙන්න මේ ඔස්සේ බැඳිලා ඉන්නවා. පුතේ ඒ අනුව ඔයාට පුළුවන් මගේ මේ පහළින් දිස්වෙන WhatsApp දුරකථන අංකයට කෙටි පණිවිඩයක් යොමු කරන්න. විශේෂම දේ තමයි පුතේ ඔයාට මොනවාම හරි ගැටලුවක් තියෙනවා නම් ඒ ගැටලුව නිරාකරණය කරගන්න මාත් එක්ක කතා කරන්න පුළුවන්. ඒ වගේම තවත් වැදගත්ම දෙයක් තමයි මුළු විෂය නිර්දේශයම සම්පූර්ණයෙන්ම ආවරණය කරන්නේ නොමිලේ පුතේ. ඔයාට ඇවිල්ලා මේ YouTube නාලිකාව හරහා මං පිළිවෙලින් ඉතිහාසය පාඩම් ක්‍රමානුකූලව ආවරණය කරලා දෙනවා. සම්පූර්ණයෙන්ම නොමිලේ ඒ පාඩම් මාලාව ඔයාට ආවරණය කර ගැනීමේ හැකියාව තියෙනවා.